අවංකව කියපන් උඹලට ඕනේ රට බේර ගන්නද? උඹලට ඕනේ රනිල්ව ගෙදර යවන්නද? උඹලට ඕනේ අනාගතයට හරි පාරක් හදන්නද? එහෙනම් උඹලට ඒ දේ කරන්න අවශ්‍යම නම් ඔන්න පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා යම්කිසි විස්තරයක්. මේක හැමගෙනාම බලන්න, මේක හැමගෙනාම කියවන්න, මේක හැමගෙනාම තේරුම් ගන්න. මොකද තනි අතකින් අපිට අප්පොඩි ගහන්න බෑ. අපිට හැමගෙනාම සහයෝගය ලබා දෙන්න ඕනේ. එහෙනම් හැමගෙනාම සහයෝගය ලබා දුන්නොත් හැමගෙනාගේම දැත් ශක්තිමත් වුණොතින් රනිල් go home. රනිල්ව ගෙදර එවන එක මහ ලොකු කජ්ජක් නෙමෙයි. මොකද නන්දසේන ගෝඨාභයවත් ගෙදර එවපු අපිට මේ බටලන් දේවල් ගෙදර යවන්න මහ ලොකු ගේමක් නෑ. අපි කල යුත්තේ බුද්ධියෙන් නුවණ පාවිච්චි කරලා. මොකද එයා පාවිච්චි කරන නුවණ ඇවිල්ලා මහ කපටි නුවණක් පාවිච්චි කරන්නේ. එහෙනම් එයා කපටි නුවණක් පාවිච්චි කරනවා නම් අපි ලපටි නුවණක් පාවිච්චි කරලා වැඩක් නැහැ. අපිත් කපටි නුවණක් පාවිච්චි කරන්න ඕනේ. එහෙනම් ඕගොල්ලෝ ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙන යම්කිසි විස්තරයක් ඒක කියවන්න, ඒක කියවලා හොඳට තේරුම් ගන්න මොකද්ද මේ කියන්නේ කියලා. එතනදී ලින්ක් වගේකුත් දාලා දිනවා. ඒ ලින්ක් වල තියෙන සියලුම වීඩියෝ බලන්න. වීඩියෝ බලලි වරලා ඔබම තීරණය කරන්න. ඔබ මේ අරගලේ ජයග්‍රහණය කරන්න. මේ දේ මම කරනවද නැද්ද කියන එක ඕගොල්ලෝ තීරණය කරන්න. මොකද මම බලකිරීමක් කරන්නේ කිසිම කෙනෙක්ට. මම අරගල කරේ, මම සියලු මාර්ගලයන් කරේ කිසිම කෙනෙක්ට බාධාවක් නොවෙන්න, කිසිම කෙනෙක්ට හානියක් නොවෙන්න, කිසිම රාජ්‍ය දේපලයකට හානියක් නොවෙන්න අරගල කරේ. මොකද අරගල කිරීම තුලින් අරගල යම්කිසි කොටස් වශයෙන් තිබ්බොත් ඒ කොටස් සියලු දේම මම මේ වෙනකොට සම්පූර්ණ කර හමාරයි. මොකද පාගමනින්ද, උද්ඝෝෂණ වලින්ද, උපවාස වලින්ද ඒ සියලුම දේවල් වලින් මම සියලු දේ ඔප්පු කරලා හමාරයි. ඉතින් ඕගොල්ලෝ තීරණය කරන්න අපේ රට හරි පාරකට ගෙනියන්න හරි නායකයෙක් තෝරගන්නවා නම් අපිට අනිවාර්යෙන් මැතිවරණ ක්‍රමයක් අවශ්‍යයි. ඉතින් මැතිවරණ ක්‍රමයක් අවශ්‍යයි නම් මොකද බටල් මේ නන්දසේන ගෝඨාභයත් කොච්චර දවස් මිනිස්සුන්ට වද දුන්නද? ඇත්තටම කිව්වොත් මේ අපේ රනිල් වික්‍රමසිංහ මහත්තයා අවුරුදු ගාණක් දේශපාලනය කරාලු. දේශපාලනය කරා නම් එයා නුවණක්කාරයෙක්ලු, එයා මහා බුද්ධිමත් මිනිසෙක්ලු. නමුත් එච්චර අවුරුදු ගාණක් දේශපාලනය කරපු රනිල් වික්‍රමසිංහටත් ජනතාව මේ කියන්නේ මොකද්ද? ජනතාව ඉල්ලන්නේ මොකද්ද? ජනතාව හැමගෙනාම කිව්වේ මොකද්ද කියන එක. නමුත් මේ ජනතාවාදී නායකයාට ඒ දේ හඳුනා ගන්න බැරුණා. මොකද එයා මේ වෙනකොට බලයට ආපු ගමන් කරේ හදිසි නීතියක් දැම්ම. හදිසි නීති දැම්මට අපිට වැඩක් නැහැ. ඔයාගේ හදිසි නීති ඔයාම තියාගන්න රනිල් වික්‍රමසිංහ මහත්තයෝ. මොකද ඔයා දේශපාලනයට ආවේ මේ රාජපක්ෂලව රකින්න. කියන්නේ රාජපක්ෂලා තමයි ආව දේශපාලනය ඇතුළට නැවතත් ගත්තේ. ඉතින් ඒක අපිට අදාළයක් නැහැ. මොකද අපි කෙසිය කැමැත්තෙක් ඔයාව පාර්ලිමේන්තුවට පත් කරපු කෙනෙක් නෙමෙයි. ඉතින් ඒකයි කියන්නේ මේ පින්ටෝ chance එකක් හම්බුනම මේ පින්ටෝ chance එක හරියට කරගන්න හරියට තේරුමක් තියෙනුනේ. මේ ජනතාව සියලු දෙනාම ඉල්ලුවේ යුක්තිය සාධාරණයි. ඒ කියන්නේ 9 වෙනිදා අරගල භූමියට ගහුවා. ඉතින් ඔය දීපල හානි උනේ, අරවා හානි උනේ, මේවා හානි උනේ කාගේ වැරද්දක් හින්දාද? රාජ්‍ය තාන්ත්‍රයේ වැරද්දක් හින්දා. ඒ කියන්නේ රාජ්‍ය නායකයා ඒ වෙනකොට හිටපු රාජ්‍ය නායකයා ඇතුළු ඒ දේශපාලකයන්ගේ අඩුපාඩු හින්දා තමයි මිනිස්සු තරහකාරීව, කෝලාහකාරීව මිනිස්සු හැසිරුනේ. එතකොට ඒ මිනිස්සුන්ව පුදලගෙන ගිහිල්ලා හරියන්නේ නැහැ. ඒ මිනිස්සුන්ව නෙමෙයි පුදලගෙන යන්න ඕනේ. ඒ අර්බුදය ඇති කරපු මිනිස්සු. එතකොට නන්දසේන ගෝඨාභය රාජපක්ෂ, මහින්ද රාජපක්ෂ, බැසිල් රාජපක්ෂ, නාමල් රාජපක්ෂ ඔය රාජපක්ෂ හැටි කරේම මේ වෙනකොට ජනතාව ඉල්ලන්නේ සිරගත කිරීමක් කරලා ඉවරලා ඒ ඔවුන් සොරාගත් ඒ අහිංසක මිනිසුන්ගේ ධනය නැවතත් ලංකාවට ගේන්න කටයුතු කරන්න කියන එක තමයි සියලු දෙනාම උද්ඝෝෂණය කරේ. සියලු දෙනාම පාරට බැස්සේ, සියලු දෙනාම නොයෙකුත් විදිහට අරගල කරේ. ඉතින් මේක තේරුම් ගන්න බැරි රාජ්‍ය නායකයෙක් තවත් අපේ ලංකාව තුල කියලා වැඩක් නැහැ. නමුත් අපි එයාගේ ආසාව ඉෂ්ට කරන්න අපි මාසයක් කාලයක් දෙනවා. ඒ මාසේ කාලයක් දෙන්න. මොකද මේ අපේ මිනිස්සු සමහරක් මිනිස්සු හිතනවා මේ රනිල් වික්‍රමසිංහ කියන්නේ වැඩෙක් කියලා. ඉතින් අපි ගෝඨාභය රාජපක්ෂ ආවත් කිව්වනේ අපි මේ පිස්සෙක් එන්නේ කියලා. එතකොට ඒ පිස්සට අපි කාලයක් දුන්නාට පස්සේ ඒ පිස්ස පිස්සු කෙලියට පස්සේ තමයි මිනිස්සු දැනගත්තේ ගෝඨාභය රාජපක්ෂ පිස්සෙක් කියලා. ඉතින් අපිට තවත් අපි රනිල් වික්‍රමසිංහට දෙනවා. මොකද රනිල් වික්‍රමසිංහගේ වැඩ පෙන්වන්න අපි මාසයක් කාලයක් දෙනවා. ඒ මාසෙක කාලෙදී ඕගොල්ලෝ තේරුම් ගන්න රනිල් වික්‍රමසිංහ කියන්නේ කවුද කියලා. අරගලයට ජය වේවා. අරගලේ ජයග්‍රහණය කරන දෙක් ජනතාව විදියට අපි පෙරමුණ ගන්නවා. අරගලයට ජය වේවා. අරගලේ අනිවාර්යෙන් ජයග්‍රහණය කරන එක ජයග්‍රහණය කරනවා. ජය ධර්මී. අපි නම් බය නැහැ. හදිසි නීති දැම්මත් මොන නීති දැම්මත් අපි අතරංගුට ගත්තත් කොහේ වින්ද බඳ පැහැරගෙන ගියත් අපි බය නැහැ. මේ අරගලේ ජයග්‍රහණය කරන එක ජයග්‍රහණය කරනවා. ජයග්‍රහණය කරන තෙක් අපි රැඳී ඉන්නවා. අරගලයට ජය වේවා. ජය ධර්මී.